ආයුබෝවන් කොහොමද ඔයාලට? ඉතින් ඔන්න අද මම ඔයාලට අරගෙන ආව මේ පේන විදිහේ රසම රස දැල්ලෝ එකක් හදාගන්නේ කොහොමද කියලා කියන්න. ඉතින් ඔයාලට මේක හදන්න පුළුවන් නම් ඔන්න මේ වීඩියෝ එක බලලා ඔයාලට මේකයි බතුයි විතරක් කන්න පුළුවන්. ඉතින් අපි යමු නේද වීඩියෝ එකට මේක හදන්නේ කොහොමද කියලා බලන්න. අපිට තලාගත්ත සුදු ලුණු ටිකක්, කරපිංච, රම්පේ වගේම තලාගත්ත ඉඟුරු කොටසකුත් ඕන වෙනවා. ඉතින් මේ ටික මේ විදිහට මම ලෑස්ති කරගෙන මේක පැත්තකින් තියා ගන්නවා. ඒ වගේම ඔන්න අපිට ඊළඟට ඕන වෙනවා මාළු මිරිස් සහ රට ලුණු ගෙඩියක්. මම රට ලුණු ගෙඩියක් මේ විදිහට රවුම් විදිහට තමයි කපාගෙන අරගෙන තියෙන්නේ. මාළු මිරිස් දාන්නේ අපිට රස වැඩි කරගන්න පුළුවන් නිසා තමයි. මේකෙන් තමයි අපේ මේ හදන දැල්ලෝ එකට ගොඩක් හොඳ රසයක් ගන්න. ඉතින් මම මේක හදලා තියෙන්නේ තක්කාලි ගෙඩියකින්. තක්කාලි ගෙඩිය බ්ලෙන්ඩර් කරලා තමයි මේක හදලා තියෙන්නේ. මම මේකට එකතු කරගෙන තියෙනවා සුදු ලුණු බිකි දෙකක්, ඒ වගේම කරපිංච, කෑලි මිරිස්, ලුණු, කුරුඳු පොත්තක් වගේම එනසාල ඇට දෙකක් සහ වතුර සල්පයක්. ඒ ටික එකතු කරලා තමයි මම මේක බ්ලෙන්ඩර් කරලා මේ වගේ පල්ප් එකක් විදියට හදාගත්තේ. ඉතින් මේක මේ දැල්ලෝ එකට එකතු කරාම ගොඩක්ම හොඳ සුවඳක් එනවා. ඒ වගේම ගොඩක් හොඳ රසයක් එනවා. මෙන්න මේකෙන් තමයි අපි අර හොටෙල් එකක හදන විදියට හොඳ රසයක් මේ දැල්ලෝ එකට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ තියෙන දැල්ලෝ ටික මම දැල්ලෝ ටික කපලා හොඳට සෝදගෙන පිරිසිදු කරගෙන මැරිනේට් වෙන්න මම පැත්තකින් තියලා තිබුණා කහ ගම්මිරිස් වගේම ලුණු ස්වල්පයක්, ඒ වගේම මිරිස් කුඩු ස්වල්පයක් දාලා ඒක හොඳින් මිශ්‍ර කරගෙන මම මේ විදියට පැත්තකින් ටික වෙලාවක් මැරිනේට් වෙන්න තියාගත්තා. ඉතින් ඒ වගේම මේ තියෙනවා සෝයා සෝස්. අපිට මේකට සෝයා සෝස් පාවිච්චි කරන්නත් පුළුවන්. නැති වුණා කියලා ප්‍රශ්නකුත් නැහැ. ඊට පස්සේ මම මේ විදිහට පෑන් එකක් ලිපේ තියලා ඒක රත් වෙද්දි මේ විදිහට තෙල් මේස හැඳි 2-3ක් වගේ ප්‍රමාණයක් එකතු කර ගන්නවා. ඊට පස්සේ අපි අර මැරිනේට් වෙන පැත්තකින් තියපු දැල්ලෝ ටික මේ විදිහට එකතු කර ගන්න තමයි තියෙන්නේ. දැල්ලෝ ටික එකතු කරගත්තට පස්සේ තෙල් වලින් මේ විදියට හොඳින් මිශ්‍ර වෙන්න දෙන්න. ඊට පස්සේ ඔයාලට මේක පේනවා ඇති ටික වෙලාවක් යද්දි දැල්ලෝ වල තියෙන වතුර ගතිය හොඳට උනනවා. අපිට මේකට වතුර අමතරව එකතු කරන්න අවශ්‍ය නැහැ. දැල්ලෝ වල තියෙන වතුර ගතිය එළියට ඇවිල්ලා මේ විදියට ඒක හොඳින් තැම්බෙන ප්‍රමාණයට වතුර හැදෙනවා. ඉතින් මම මේ වෙලාවේදී මොකුත්ම එකතු කරන්නේ නැතුව ඒ තෙල් එක්ක මේක හොඳින් මිශ්‍ර වෙන්න තියෙන් දෙනවා. ඊට පස්සේ මම ටික වෙලාවකින් මේ විදියට මිරිස් කුඩු ටිකක් තමයි එකතු කරන්නේ. මම අර පැත්තකින් තියලා තියෙද්දි මැරිනේට් වෙන්න තියපු මිරිස් කුඩු වලට අමතරව මම මේ වෙලාවේදී මිරිස් කුඩු ටිකක් එකතු කරගන්නවා. මිරිස් තේ හැන්දක වගේ ප්‍රමාණයක් තමයි එකතු කරගන්නේ. ඒ ටිකත් එකතු කරලා මේ විදියට හොඳින් මිශ්‍ර කරගෙන පොඩි වෙලාවක් ලිපේ තියා ගන්නවා. මේ වෙලාවේදී දැන් මම ඔයාලට කලින් පෙන්නපු තක්කාලි මිශ්‍රණය තමයි එකතු කරන්නේ. තක්කාලි පේස්ට් එක ඒකත් මේ විදිහට එකතු කරලා ඊට පස්සේ මිශ්‍ර කරගෙන පොඩි වෙලාවක් ආයෙම ලිපේ තියාගන්න තමයි තියෙන්නේ. දැන් මම මේ වෙලාවේදී එකතු කරන්නේ කරපිංච සහ රම්පේ. ඒ දෙක එකතු කරලා ඒ වගේම තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකත් එකතු කරනවා මේ විදියට. ඒ ටිකත් එකතු කරලා ආපහු පොඩි වෙලාවක් ලිපේ මේ විදියට හොඳින් මිශ්‍ර කරමින් තියාගන්න තමයි තියෙන්නේ. දැන් මම මේ වෙලාවේදී සෝයා සෝස් තමයි එකතු කරන්නේ. මම සෝයා සෝස් තේ හැඳි 2ක් වගේ ප්‍රමාණයක් එකතු කර ගන්නවා. දැන් මම මේ වෙලාවේදී එකතු කරන්නේ අපි පැත්තකින් තියාගත්ත මාළු මිරිස් ටික. ඒ ටිකත් එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්න තමයි තියෙන්නේ. ඒ වගේම ඔයාලට මතක් කරගන්න ඕන ඔයාලට මේ වෙලාවේදී මේක රස බලලා ඔයාලට මිරිස් අර මදි වගේ කියලා හිතනවා නම්, ඒ වගේම ලුණු රස මදි කියලා හිතනවා නම් ලුණු සහ මිරිස් ඔයාලගේ රස අනුව එකතු කරගන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේදී ලුණු කුඩු සල්පයක් එකතු කරා. ඒ වගේම ගම් මිරිස්, ඒ වගේ දේවල් ඔයාලගේ රස අනුව මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ වෙලාවේදී එකතු කරන්නේ පොඩි අඹුරු රසයක් ගන්න ඕන නිසා සියඹලා බොර වලින් පොඩි කොටසක් තමයි මම එකතු කරන්නේ. ඒකත් එකතු කරලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරමින් ආපහු පොඩි වෙලාවක් ලිපේ තියාගන්න තමයි තියෙන්නේ. මේ වෙලාවේදී රස බැලුවට පස්සේ මට පොඩ්ඩක් මිරිස් අර මදි කියලා හිතුණා. ඒක නිසා මම අර තක්කාලි පේස්ට් එකට එකතු කර මිරිස් වලට අමතරව මම ආයෙම කෑලි මිරිස් තේ හැඳි භාගයක වගේ ප්‍රමාණයක් එකතු කරගත්තා. ඒ ටිකත් එකතු කරලා මේ විදිහට මිශ්‍ර කරමින් තියා ගන්නවා. ඉතින් ඔයාලට කියන්න මේ වෙලාවේදී කුස්සිය මාර්ම සුවඳයි. ඇත්තම කිව්වොත් ඔයාලට හොටෙල් එකක හදන විදිහේ හොඳ සුවඳක් හොඳ රසක් මේ විදිහට හැදුවොත් ඔයාලට හදා ගන්න පුළුවන්.
ඉතින් හදලා බලන්න අනිවාර්යයෙන්ම. මේ වෙලාවේදී එකතු කරන්නේ මම අර රවුමට කපාගත්ත රටලුණු ගෙඩිය. රටලුණු ටිකත් එකතු කරලා ඊට පස්සේ මේ විදිහට මිශ්‍ර කරමින් ආයෙත් පොඩි වෙලාවක් ක්ලිපේ තියාගන්න තමයි තියෙන්නේ. අපි දැල්ලෝ කරි එක හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට පේනවා ඇති අපිට ඕන ප්‍රමාණයට මේක හොඳට හිදිලා ඒ වගේම හොඳ ලස්සනට හොඳ රස පාටට මේක තියෙනවා. ඉතින් එහෙනම් අපි මේක ලිප්පෙන් අයින් කරගෙන බලමු මොන වගේද පේන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස කට දැවිල්ලට ඒ වගේම කට සැරට හදාගත්ත රසම රස දැල්ලෝ කරි එක තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මොන වගේද කියලා. මේක ගොඩක්ම රසයි. ඔයාලා හදලා බලන්න අනිවාර්යයෙන්ම. ඉතින් හදලා බලලා කමෙන්ට් එකක් දාගෙන යන්නත් ඕන අමතක කරන්න එපා. ග්‍රේවි එක ගොඩක් ඉතුරු වෙන විදියට මම මේ දැල්ලෝ එක හදාගත්තේ නැහැ. ඉතින් මම ගොඩක්ම හින්දෙව්වා. ඉතින් ඔයාලට මේක ඕන ග්‍රේවි එක ඉතුරු වෙන්නත් හදන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලට මේක රැට පාන් කන්න, ඒ වගේම රොටි කන්න වගේ නියමෙටම ගැලපෙනවා. ඉතින් ගොඩක්ම රසයි. ඔයාලට එහෙම හදන්නත් පුළුවන්. එතකොට ඔයාලා මේක ගොඩක්ම හින්දවන්න නැතුව අරගත්තොත් ඔන්න මේ විදියට ඔයාලට කාලා බලන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත දැල්ලෝ කරි එක. මේ දවස්වල දැල්ලෝ තියෙනවා. ඉතින් ඔයාලට අරගෙන මේ විදියට හදලා රස බලන්න පුළුවන්. ඒ වගේම රස කොහොමද කියලා මාත් එක්ක බෙදා ගන්නත් අමතක කරන්න එපා. ආයෙත් දවසක ඔයාලට රසම රස වීඩියෝ එකක් අරගෙන නිකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.